සුබ දවසක් පිළිගන්න හැමෝම. අද අපි ඉගෙන ගන්න යන්නේ කොහොමද Hyper-V Manager Windows 10 PC එකක install කරන්න කියලා. එතකොට අපිට Hyper-V Manager එක install කරන්න server operating system එකක්ම අවශ්‍ය නැහැ. අපේ තියෙන desktop computer එකෙත් ඒකේ Windows 10 හරි 11 හරි තියෙනවා නම් install කරන්න පුළුවන්. අපි මේක කොහොමද කරන්න කියලා බලමු. අපි ඉස්සෙල්ලාම යන්න තියෙන control panel එකට ගිහිල්ලා මේක feature එකක් විදිහට install කරගන්න තියෙන්නේ. programs and features වලට යන්න පුළුවන් අපිට මේ control panel එකෙන්. එතනට ගියාම ඔයාලට පේනවා turn windows features on or off කියන එකට යන්න ඕනේ. එතකොට එතන එන pop up menu එකේ තියෙනවා අපිට Hyper-V කියන එක enable කරන්න. ඒතකොට ඒකට යටින් පේන plus mark එකත් එක්ක තියෙන්නේ. ඒකට Hyper-V එකට අවශ්‍ය කරන supporting add-ons ටික නැත්තම් tools ටික enable කරගන්න එක අපි මේ ටික මෙහෙම ටික එක තියෙද්දිම okay කරනවා. එතකොට ඕන කරන attributes ටික install වෙලා changes ටික apply වුණාන් පස්සේ අපිට restart option එකක් එනවා. එතකොට අපි මේ PC එක restart කරන්න ඕනේ අනිවාර්යයෙන්ම. ඊට පස්සේ තමයි මේක හරියාකාරව install වෙන්නේ Hyper-V Manager එක. අපි ඊට පස්සේ restart එකට ගිහිල්ලා බලමු. ඊට පස්සේ මේක අප්පුණන් පස්සේ ආපහු සැරයක් Hyper-V Manager එකේ ඉතුරු settings ටික කරගෙන යන්න. දැන් අපි මේ restart එකෙන් පස්සේ තමයි ඇවිල්ලා ඉන්නේ desktop එකට. අපි simply කෙලින්ම Hyper-V Manager එකට යන් start menu එකට ගිහිල්ලා දැන් Hyper-V කියලා type කළාම ඔයගොල්ලන්ට පේන මේ icon එක එනවා. ඉතින් ඒක click කරගෙන අපිට පුළුවන් Hyper-V Manager එකට යන්න. ඒතර ඔයගොල්ලන්ට පේනවා මෙතන මේ interface එක. එතකොට මේ Hyper-V Manager එකේ අපි ගත්තොත් මෙන්න මේ desktop කියන එක mention වෙන්නේ ඇත්තටම අපේ මේ physical machine එක. එතකොට ඒක තමයි virtualization host එක විදිහට මෙතන සැලකෙන්නේ. අපිට මේ virtualization host කිහිපයක් මෙතන පාවිච්චි කරන්න පුළුවන්. ඒක Hyper-V ගැන ඉස්සරහට advanced විදිහට කරද්දී ඉගෙන ගන්න පුළුවන් දෙයක්. ඊට පස්සේ මෙතන තමයි virtual machines වලට අදාළ informations ටික තියෙන්නේ. ඊට පස්සේ checkpoints and details කියන එක. ඊට දකුණු පැත්තේ තියෙනවා action panel එක. එතකොට එතන තියෙනවා virtual machine එක create කරගන්න එක. Hyper-V settings ගැන තියෙන එක. එතකොට මෙතන උදාහරණයක් විදිහට virtual machine වලට අදාළ settings නැත්නම් hard disk save වෙන්නේ කොහෙද? ඒ වගේ දේවල් තමයි මෙතන mention වෙන්නේ. ඊට පස්සේ ඊළඟට වැදගත්ම දේ තමයි මෙතන මේ virtual switch manager කියන එක. ඒතර ඔයගොල්ලන්ට පේනවා අපිට මෙතන virtual switch වර්ග තුනක් පෙන්නනවා. එකක් external, internal and private කියන එක. ඒතර external කියලා ගත්තොත් එහෙනම් මේක කෙලින්ම අපිට Hyper-V virtual machine එකක ඉඳලා කෙලින්ම internet එකට නැත්නම් outside world එකට කතා කරන්න අපිට පුළුවන් මේ external switch එකක් use කරලා කරගන්න. එතකොට අපිට එහෙම එළියට කතා කරන්න ඕන නම් අපි අනිවාර්යයෙන්ම මේ external කියන switch එකක් මෙතන create කරලා ඒක assign කරන්න ඕනේ ඒ අදාළ virtual machine එකට. එතකොට internal කියන එක ගත්තොත් එහෙම අපි use කරන අපේ physical machine එක නැත්නම් අපේ මේ desktop PC එක සහ virtual machine එක අතර communication වල තමයි මේ internal කියන switch එක use කරන්නේ. ඊළඟට private කියන එක ගත්තොත් එහෙම සම්පූර්ණයෙන්ම මේ virtual අපි මේ හදන virtual machine manager එක ඇතුලේ හදන virtual machine අතර විතරක් communicate කරන්න විතරයි ඒ private කියන switch එක use කරන්නේ. එතකොට ගොඩක් වෙලාවට lab environment වලදී use කරන්න මෙන්න මේ private කියන එක private කියන virtual switch එක. right මේක ඇත්තටම මේකෙත් ගොඩක් advanced දේවල් තියෙනවා මේ switch වලත්. එතකොට ඔයගලන්ට ඒවා ඉස්සරහදී ඉගෙන ගන්න පුළුවන් මේක advance කරද්දී. මම හිතනවා ඔයගොල්ලෝ ඉගෙන ගන්න ඇති කියලා දැන් කොහොමද Hyper-V Manager එක කොහොමද අපේ PC එකේ install කරගන්නේ කියලා. හොඳයි එහෙනම් නැවතත් වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබ දවසක්.